Rara bumbi muawe yang nanggi. Sinduak klakson sinduak. Sunili dari swinga. Mahatmya ke klakson sinduak sunili sarat Pereira mangkita ni lele tiad ni man. Kamata kiri dia deh. Ini yang me. Ini kian ni me. Kek alut deval abil lah. Me nanggi ke tiennya me. Acara sili kam wenda pulang pati wata wenda pulang. Oh, me mau kama. Eva nanti yang ini dia. Karena kira pada parisang mending kira kira. Jadi, ada apa kata wat Eva game dia karena tamai. Iya pi, karena apa kita dapat kala. Me ada kata wat ekar hari mau samban day. Iya kata wat ini tamai me ada kata wat me makanan pulang melatih. Apa kira? Me Lanka we tiena agamik antawadi e hirakiri me mahajanata wagi nidahasa sima agiri me ekar waham ayinkaran noni kira. Ikannya minisun itu nida hasil dengna agama keragangan naya keragangan, 5 tahun itu le, 4 tahun itu le, eva keragangan kela. Hema kela api kewa boy poe dawu satu hari agami ku utso tiye nvela out hari me bar wahaneka, surasal wahaneka, ikan wede kerja itu wede ni me. Jang api dana ni supermarket solle poe dawu satu malu tiye nwa. Eke pikunan itu ya na mas eka riddaging wahala dalat itu ya na. Tapi meva kenapa kita agaran ni? Nenek, mikode meva itu wajib mungkin ana pranaga itu ni. Jadi eva sambanding kauruari monahari dayak nitiak dalat itu ya na. Kita api ekatnya virudde ben nenek mikode ekat itu ting beda katanya itu dayak. Namun sanketa atma kawa ho eka prasne nenek. Kamak nenek ya mikode. Kagari jiwitayak ni, gan nikian ni. Abai me mekar ni, itu minisungge. Minisungge satu tu, minisungge nidahas, meva sambanding karena ini, api keli mak kuwa, ekar beda kat neti dia, ekar kerana apa kela, kalau ekar kuwa ama, kibetan katakan lah kuwa me, ada, ye perih tau, Vimal Veerawans sahodaya, Vimal Veerawans sahodaya, me, kitul raga ane kak bono, raga kela me, ekar nama galat ini, raga kela galat ini, eh mana ispadanya kalau tidak ya karma antam itu diri mereka ni ekor hati diila hita diila eh mana tiennya bila mana unat dana komari ekanya promote kerana eh mana booming eh pintu itu mana itu ini media istilah dia eh mana dia kerana kurudu segera tegak gana ekam mana makata apa deh evila itu apa kira kisima Sudah cara atma kaiti agaknya, kene kuda dumbi magiene ke promote keran. Eka loko mana saukya sambandin berpatal karena apa? Eka ni sa, eka isra kala, isra obadanna ni bicycle race dia Bristol, Mahataranga, Velikwar, Benson, Nen Hedges, cricket taranga tibu na, eko kuma nevet tua eko lolo. Nevet tua he tua, eka mati katirne kira amul loko mana dumbi mana dumbeti. Beland prachara neta yodagan naya keela krida ave vishyashing. Ewa keema ewa prasidda beland prachara na dennim vashing prachara ekirima parawal ayini board gaheema ewa thahana ankala. Ito asid akkan den cigarette packet teke tar pili karo meva dhala ting. Ewa monohari prorojana kethi ting. Eka ehema karanne. Kotima tamangi virodevat prakashameno ni. Ti habai eka sambandhing api karne eka unata me kitul ra eka sambandhing Api ekang gaya kian duga, kitul ratain hadan wadah. Api itu di produk adiak gahan hinda nemei ya, ini mana nemei. Make, itu pasal mang hal belo single wedematur api anturan aina, boleh dah. Wedematya me kitul rat, sambanding single wedekami, ayurade wedekami mono mono agi ada hasad tiye ni kila. Itu kota wedematur kiuwe katamai, ika boh mohon de bima. Habis itu, ratrang dia kalau bawa wedding bawa, thonda ni ani. Ratrang dia kalau bunyipa, me, mangkanya waturo unat wedding bawa, itu thonda ni. Ikan itu, ikan gan katet, praman katet, ikan samanin manusia sarire itu, itu am hitakar panaya kila, wedhamaturut kena. Jadi ikan hinda, ikan ikan, ikan sauk kita, tarik jenak tiada dia agni me. Digin digat sama Hamada sama bagi api hitamu perut dah kacang, kene oga panen kelai kila yang permainan agni di panen kerana pulang oga vegan sama kiri botol katanya hari ini oga boleh ni, I think eka perasnya ni,
right? එතකොට ඒකේ ප්‍රශ්නේ තියෙන්නේ ආගමික පැත්තෙන්. සුරා මේරේ මජ්ජපම දත්තානා කියලා කියන බුදුදහමේ තව අනිත් ආගම් වල කොහොම කියනවද මන් දන්නේ නැහැ. කොමරේ ආගමික ප්‍රශ්නේ අපි ගණන් ගන්න නැහැ. ඒක අපිට වැඩක් නැහැ. ඒක ඒ කරන අය කරගන්න ඒ කැමති අයනේ. මේ ආගමික ප්‍රශ්නේ හින්දා මේක කවුරු හරි කියනවනම් මේකට මේ මේ දොස් කියනවනම් අපි ඒකට එකඟ නැහැ. එතකොට ඔන්න සම්බන්ධ වෙනවා ඊයේ වීඩියෝට කෙලින්ම මේක. සෞඛ්‍ය සම්බන්ධයෙන් තමයි අපි උනන්දුනේ මිනිසුන්ගේ සෞඛ්‍ය සම්බන්ධයෙන්. right? එතකොට කුරුඳු සිගරට් එකයි කිතුල් රාය එකයි පින්තූර දෙක එකට දාලා කවුරු හරි විමල් විරුවන්සට විරුද්ධ වෙනවනම් ඒක දේශපාලන විරෝධයක්. මොකක් හරි පරණ කෝන්තරයක් මොකක් හරි වෙන්න පුළුවන්. ඒවා අපිට අදාල් නැහැ. අපි කියන්නේ විමල්ට මේ වැඩේ කරන්න මේක හොඳයි. ටොප් වැඩක් ඒක. ඒ ඒ විදිය දේවල් කරන්න. හැබැයි හැබැයි ඉතින් කර්මාන්ත කියන්නේ ඕවම විතරක් නෙමෙයි ඈ. සිගරට් රා ඒව විතරක් නෙමෙයි කර්මාන්ත තව තියෙනවා. ඒවත් කරන්න අපි කියන්නම් මොකද්ද මේ ප්‍රශ්නේ කියලා. ඇයි මේවම කරන්න කියලා. හැබැයි ඉතින් අපි ඔය සෞඛ්‍යයයි ආගමයි කියලා කාරණා දෙකක් කිව්වට කුරුඳු සිගරට් වලටයි මේ කිතුල් රා වලටයි විමල් විරවංශ සහෝදරයට මේ කාරණා දෙකම එකක්. එයාට වැඩක් නැහැ ඒවා. එයාට මේක එක කාරණාවක් වෙන්නේ කොහොමද කියන එක තමයි අද අපේ සාකච්ඡාවේ ප්‍රධාන දැනුම් දීම. ඔබට දැනුමක් විදියට දෙන්න කාරණාවක් විදියට කියන්න දෙයක් තියෙනවා නම් ඒක තමයි ඒ කාරණේ. දැන් විමල් වීරවංශ දේශපාලනේ ඉන්නේ කොහෙන්ද? ලෙෆ්ට් වින් පොලිටික්ස් නේ. ඒ කියන්නේ වාමාංශික දේශපාලනයෙන් තමයි දේශපාලනට එන්නේ. දේශපාලනට ඇවිල්ලා මොකද්ද වෙන්නේ? මහින්ද අයියා ආමල්ලි කියලා තට්ටුවක් දාපු ගමන් යනවා ජාතිකවාදයට, නැෂනලිසම් වලට. එතකොට ලෙෆ්ට් වින් නැෂනලිසම්. ඒ කියන්නේ වාමාංශික ජාතිකවාදය. ජාතිකවාදය පෝෂණය කරනවා වාමාංශිකෙක් විදියට ගිහිල්ලා. ඔය ඔය වාසුලාවේ දිනේශ්ලා තිස්ස විතරනලා ඒ ඒ ඒ ඔක්කොමලා ආවේ එහෙම තමයි. ඔය ඒ ඒ වාමාංශික ඔක්කොම මේ එහෙම තමයි ආවේ. මතකනේ විමල් වීරවංශ ට කිව්වේ මොකද? මෞබිමේ පංචායුධය. මෞබිමේ පංචායුධය. නිකර නැෂනලිසම්. එතකොට ආවේ කොහෙන්ද? ලෙෆ්ට් වින් එකේ. එතන ලෙෆ්ට් වින් නැෂනලිසම් කියලා කියන්නේ බොහොම ප්‍රබල එකක්. ඒක තමයි ඔය ශ්‍රී ලංකා නිදහස් පක්ෂය එදා ඉඳන්ම ගහන පදේ ඕක තමයි. හැබැයි ඇත්ති බම්බුවක් නැහැ ලෙෆ්ට් වින් නැෂනලිසම් එකක් රෙද්දක් මොනක්වත් නැහැ. තනිකරම ධනවාදය UNP කාරෙන්ටනේ ධනවාදීන් කියලා කියන්නේ. ලංකාවේ රයිට් වින් පොලිටිෂියන්ස්ලා ඉන්නේ UNP කේ කියලානේ කියන්නේ. හැබැයි UNP කේ උන්ටත් වැඩි හොඳට රයිට් වින් පොලිටික්ස් ඒ කියන්නේ දක්ෂිණාංශික දේශපාලනය කරන්නේ මුන්. දැන් නම් පොට්ටුවෝ. ඉතින් ඒකට මේ ලිබරල් කියලා වචනයක් ආවා පස්සේ. ඒකත් ඉතින් පට්ට ගහන්න පටන් ගත්තා. ඉතින් මොකක්වත් නැත්තම් ලිබරල්. හරි ලිබරල් කියමුකෝ. දැන් මේ ලෙෆ්ට් වින් නැෂනලිසම් එකත් එච්චර ජනප්‍රිය නැහැනේ. එතකොට මොකද කරේ? එතකොට මේක විමල් සහෝදරයා කලේ මේක රයිට් වින් පොපියුලිසම් වලට පත් කරා. දක්ෂිණාංශික ජනප්‍රියවාදය. ඔන්න කුරුඳු සිගරට් කිතුල් රා එන තැන. මොකද නිකන් හිතන්නකෝ දැන් විල් බැරෝ එකක් හදන කොම්පැනියක් විවෘත කළා මොකක් හරි ආයතනයක් ඈ ඉන්ඩස්ට්‍රි එකක් විවෘත කළා. විමල් විරංශ විල් බැරෝ එකක් තල්ලු කරගෙන යනවා පත්තරේ දානවා හරි ටීවී එකේ පෙන්වනවා. මෙලෝ රාක් නැහැනේ. නිකන් කුරුඳු සිගරට් එකක් ගහනවා තරම් එහෙම නැත්නම් කිතුල් රා කෑන්නයක් ගහනවා තරම් ගතියක් තියෙනවද විල් බැරෝ එකක් තල්ලු කරගෙන යනකොට? අන්න ඕක. ඒක තමයි පොපියුලිසම් කියලා කියන්නේ. රයිට් වින් පොපියුලිසම් කියලා කියන්නේ ඒක. දැන් ලෙෆ්ට් වින් කතාවක් නැහැ. දැන් කෙලිම රයිට් වින් තමයි. කියන්නේ දක්ෂිණාංශික. ඒකෙත් ජනප්‍රියවාදී. දැන් නිකන් හිතන්නකෝ කිතුල් රා කෑන් පෙට්ටියක් ගෙනිහිල්ලා දෙන්න පුළුවන්ද කියලා මල්ලතුස්ගිරි ආම්දුරවන්ට? දෙන්න බෑ. ඒ කියන්නේ දැන් මේ නැෂනලිසම් වල ජාතිකවාදයේ තියෙන ආගම සංස්කෘතිය කියන එකෙන් බැහැර වෙලා තමයි මේ දක්ෂිණාංශික ජනප්‍රියවාදයට යන්නේ. එකෙන් හිමීට බැහැර වෙලා යන්නේ. හැබැයි පෙන්නන්නේ වමේ කකුල මෙහෙම තියාගෙන තමයි දකුණේ ගේම ගහන්නේ. ඉතින් අපිට කියන්න ඕනේ මේකයි කිතුල් රා වැඩේ හොඳයි. හැබැයි ඒක ඇස්සේ විමල් වීරවංශ සහෝදරයාගේ තියෙන දේශපාලනේ තියෙනවනේ. එයා සර්වයිව් වෙන්න එයා පවතින්න කරන දේශපාලනේ. අන්න ඒක අපි තේරුම් ගන්න බෑ මොකද්ද කියලා. ඒක තමයි මේ තේරුම් කලේ. එයා දැන් දක්ෂිණාංශික ජනප්‍රියවාදී දේශපාලනය කරනවා. ඒකෙදි අර ලෙෆ්ට් වින් නැෂනලිසම් වල වාමාංශික ජාතිකවාදයේ තිබිච්ච ඒවට දැන් පාර ගන්නවා. නැත්තම් මෙහෙම කිතුල් රා එකක් බිබී පින්තූරයක් දාන්න බෑ. මේ මේ අපි කියන්නේ වැරදි කියලා. අපි ආසයි ඒකට. අපි කැමති. හැබැයි අපි අහන්නේ ඔයා කොහෙන්ද දැන් ඉන්නේ කියලා.
ඉන්න තැනක් තියෙන්න එපා හත්ති ලව්වේ. කොහෙද ඉන්නේ ඔයා? දැන් අනිත් එක මම අර කිව්වා වගේ අර කර්මාන්ත දිනු කරන්න ඕන නම් කර්මාන්තයම දි විදිහට දිනු කරන්න කර්මාන්ත ගොඩක් තියෙනවා. ආ පටන් ගන්න කර්මාන්ත ගොඩක් තියෙනවා. අර කිව්වා වගේ. ඒ වුණාට ඒවා ජනප්‍රිය නෑ. ඒක හින්දා තමයි එයා මේ වගේ ජනප්‍රිය ඒවා කරලා පින්තූර දාලා එයාගේ ඒ ජනප්‍රියවාදී ගමන දිගින් දිගටම කන්ටිනියු කරන්න දිගින් දිගටම පවත්වාගෙන යන්න උත්සාහ කරන්නේ. වමේ ඉන්නත් ඕනේ. ඒ ඉන්න ගමන් දකුණ චූන් කරන්නත් ඕනේ. ඒ හින්දා නංගිලා පරිස්සමින් හොඳේ මුවා වෙලා ඉන්න හන්දියට අවුරුදු ඇවිල්ලා මාර වැඩේ විමල් විරංශ සහෝදරයට උනේ.